ගුණාත්මක විශ්ලේෂණය පස්වෙනි පාඩම. මේ පාඩමෙන් අපි ඉගෙන ගන්නේ කාණ්ඩ විශ්ලේෂණයට අදාළව පස්වෙනි අවක්ෂේප කාණ්ඩයේදී ලැබෙන අවක්ෂේපය විශ්ලේෂණය කරන විදිහ. එතකොට අපි මේ මාස්ටර් ක්ලාස් එකේ තුන්වෙනි පාඩමේදී ඉගෙන ගත්තා කාණ්ඩ විශ්ලේෂණයේ පස්වෙනි අවක්ෂේප කාණ්ඩයේදී ලැබිය හැකි අවක්ෂේප තුනක් තියෙනවා. කැල්සියම් කාබනේට්, ස්ට්‍රොන්ටියම් කාබනේට් සහ බේරියම් කාබනේට්. මේ අවක්ෂේප තුනම සුදු පාටයි. එතකොට අවක්ෂේපයේ තියෙන්න පුළුවන් කැල්සියම් කාබනේට්, ස්ට්‍රොන්ටියම් කාබනේට් සහ බේරියම් කාබනේට්. එතකොට ඒ අවක්ෂේපය අපි දිය කරගන්නවා උණු ඇසිටික් අම්ලය තුල. එතකොට අපිට කැල්සියම් කාබනේට් තිබුණොත් ලැබෙන ද්‍රාවණයේ අඩංගු වෙනවා ජලීය කැල්සියම් 2 ධනයයි. ස්ට්‍රොන්ටියම් කාබනේට් තිබුණොත් ලැබෙන ද්‍රාවණයේ අඩංගු වෙනවා ජලීය ස්ට්‍රොන්ටියම් 2 ධනයයි. බේරියම් කාබනේට් තිබුණොත් ලැබෙන ද්‍රාවණයේ අඩංගු වෙනවා ජලීය බේරියම් 2 ධනයයි. අපි ලියාගමු. පස්වෙනි අවක්ෂේප කාණ්ඩයේදී ලැබුණු අවක්ෂේපය වැඩිපුර උණු ඇසිටික් අම්ලය තුල දිය කරගනු ලැබේ. ඊට පස්සේ අපි කරන්නේ ඒ විදිහට ලැබෙන ද්‍රාවණයට වැඩිපුර පොටෑසියම් ක්‍රෝමේට් ද්‍රාවණයක් යෙදීම. එතකොට ලැබුණු ද්‍රාවණයේ බේරියම් 2 ධනයන තිබුණොත් බේරියම් ක්‍රෝමේට් අවක්ෂේප වෙනවා. බේරියම් ක්‍රෝමේට් කහපාට අවක්ෂේපයක්. එතකොට ඒ වෙලාවේදී කහපාට අවක්ෂේපයක් ලැබුණොත් අපිට ඒකෙන් තීරණය කරන්න පුළුවන් ද්‍රාවණයේ බේරියම් 2 ධනයන තිබුණා. එහෙමනම් අවක්ෂේපේ බේරියම් කාබනේට් තිබුණා. එහෙනම් මුලින් විශ්ලේෂණය කළ ද්‍රාවණය තුල බේරියම් 2 ධනයන පවතිනවා. එතකොට ලැබෙන ද්‍රාවණයේ තියෙන්න පුළුවන් ඒ කියන්නේ අවක්ෂේප නොවිනු ධනයන වෙන්නේ කැල්සියම් 2 ධනයන සහ ස්ට්‍රොන්ටියම් 2 ධනයන. එතකොට අපි එස්කොනු මාස්ටර් ක්ලාස් එකේදී ඉගෙනගෙන තියෙනවා දෙවනි කාණ්ඩයේ ක්‍රෝමේට සලකනකොට බේරියම් ක්‍රෝමේට් අවක්ෂේපයක්, කැල්සියම් ක්‍රෝමේට් සහ ස්ට්‍රොන්ටියම් ක්‍රෝමේට් ජලයේ සැලකිතු ලෙස දිය වෙනවා. ඒ නිසා මේ අවස්ථාවේදී අවක්ෂේප වෙන්නේ බේරියම් ක්‍රෝමේට් පමණයි. එතකොට අවක්ෂේප නොවි ද්‍රාවණයේ තියෙන්න පුළුවන් කැල්සියම් 2 ධනයන සහ ස්ට්‍රොන්ටියම් 2 ධනයන. අපි ලියමු ලැබුණු ද්‍රාවණයට වැඩිපුර පොටෑසියම් ක්‍රෝමේට් ද්‍රාවණයක් යෙදීම. එවිට කහ පැහැති අවක්ෂේපයක් ලැබිය හැකිය. වරහන් ඇතුළේ ලියන්න කහ පැහැති අවක්ෂේපයක් ලැබුණේ නම් එය බේරියම් ක්‍රෝමේට්ය. ද්‍රාවණයේ කැල්සියම් 2 ධනයන සහ ස්ට්‍රොන්ටියම් 2 ධනයන තිබිය හැකිය. එතකොට අපි එස්ගොනු මාස්ටර් ක්ලාස් එකේදී ඉගෙනගෙන තියෙනවා දෙවන කාණ්ඩයේ සල්ෆේට සලකනකොට බේරියම් සල්ෆේට් අවක්ෂේපයක්, ස්ට්‍රොන්ටියම් සල්ෆේට් අවක්ෂේපයක්, කැල්සියම් සල්ෆේට් සැලකිතු තරම් ජලයේ දිය වෙනවා. එතකොට මේ ද්‍රාවණයට සල්ෆේට් අයන අඩංගු ද්‍රාවණයක් දැම්මොත් අවක්ෂේප වෙන්නේ ස්ට්‍රොන්ටියම් සල්ෆේට්. බේරියම් සල්ෆේට් අවක්ෂේපයක්. එතකොට බේරියම් 2 ධනයන දැන් ද්‍රාවණය තුල නැහැ බේරියම් ක්‍රෝමේට් විදිහට අවක්ෂේප කළ නිසා. එතකොට අවක්ෂේප නොවි ද්‍රාවණයේ තියෙන්න පුළුවන් කැල්සියම් 2 ධනයන සහ ස්ට්‍රොන්ටියම් 2 ධනයන. එතකොට ඒ ද්‍රාවණයට අපි යොදනවා සල්ෆේට් අයන අඩංගු ද්‍රාවණයක්. අපිට පුළුවන් වැඩිපුර පොටෑසියම් සල්ෆේට් ද්‍රාවණයක් යොදන්න. එතකොට අවක්ෂේප වෙන්නේ ස්ට්‍රොන්ටියම් සල්ෆේට්.
පාට මතක තියෙන්න ඕනේ සුදු පාටයි. ද්‍රාවණේ කැල්සියම් 2 ධන අයන තියෙන්න පුළුවන්. අවක්ෂේපයේ පෙරා ඉවත් කර ගැනීමෙන් ලැබුණු ද්‍රාවණයට වැඩිපුර පොටෑසියම් සල්ෆේට් ද්‍රාවණයක් යෙදීම. එවිට සුදු පැහැති අවක්ෂේපයක් ලැබිය හැකිය. එතකොට ඒ විදිහට ලැබෙන සුදු පැහැති අවක්ෂේපය ස්ට්‍රොන්ටියම් සල්ෆේට්. වරහැඳුල් ලියන්න. සුදු පැහැති අවක්ෂේපය ස්ට්‍රොන්ටියම් සල්ෆේට්ය. ද්‍රාවණේ කැල්සියම් 2 ධන අයන තිබිය හැකිය. එතකොට කැල්සියම් 2 ධන අයන තියනවද නැද්ද කියලා අපි කොහොමද තහවුරු කරන්නේ? ඒ සඳහා අපි කරන්නේ ඒ ද්‍රාවණයට යොදනවා පොටෑසියම් ඔක්සලේට් ද්‍රාවණයක්. එතකොට කැල්සියම් ඔක්සලේට් අවක්ෂේප වෙනවා. කැල්සියම් ඔක්සලේට් සුදු පැහැති අවක්ෂේපයක්. අවක්ෂේපයේ පෙරා ඉවත් කිරීමෙන් ලැබුණු ද්‍රාවණයට වැඩිපුර පොටෑසියම් ඔක්සලේට් ද්‍රාවණයක් යෙදීම. එවිට සුදු පැහැති අවක්ෂේපයක් ලැබිය හැකිය. එතකොට ඒ විදිහ සුදු පැහැති අවක්ෂේපයක් ලැබුණා නම් ඒ ලැබුණු අවක්ෂේපය කැල්සියම් ඔක්සලේට්. වරහැඳුල ලියන්න සුදු පැහැති අවක්ෂේපය කැල්සියම් ඔක්සලේට්ය. එතකොට මේ විදිහට අපිට පුළුවන් පස්වෙනි අවක්ෂේප කාණ්ඩයේදී ලැබුණු අවක්ෂේපය නිශ්චිතව හඳුනා ගන්න. ඒ අවක්ෂේපයේ සංයුතිය හඳුනා ගන්න. ඒ කියන්නේ කැල්සියම් කාබනේට්, ස්ට්‍රොන්ටියම් කාබනේට්, බේරියම් කාබනේට් කියන සංයෝග තුනම අවක්ෂේපලා තිබුණාද? නැත්නම් මේ සංයෝග තුනෙන් දෙකක් අවක්ෂේපලා තිබුණාද? නැත්නම් මේ සංයෝග තුනේ එකක් අවක්ෂේපලා තිබුණාද කියලා තීරණය කරන්න පුළුවන් මේ විශ්ලේෂණාත්මක පටිපාටිය භාවිතයට ගැනීමෙන්. එතකොට ඒ විශ්ලේෂණය මේ විදිහට සංක්ෂිප්තව රූප සටහනකින් නිරූපණය කරන්න පුළුවන්. අපි මේ රූප සටහන් පොතේ ඇඳගමු. දැන් දුවලා පුතාලට පුළුවන් ගුණාත්මක විශ්ලේෂණයේ මාස්ටර් ක්ලාස් එකේ පළවෙනි අසයින්මන්ට් එකේ තියෙන ප්‍රශ්නවලට උත්තර ලියන්න. ඒ අසයින්මන්ට් එකේ තියෙන ප්‍රශ්නවලට උත්තර ලියවිලා මම ලබා දීලා තියෙන ආදර්ශ උත්තර එක්ක සංසන්දනය කරලා බලන්න. වැරදි තිබුණොත් ඒ වැරදි නිවැරදි කරන්න, අඩුපාඩු තිබුණොත් ඒ අඩුපාඩු සම්පූර්ණ කරන්න. ඊළඟ පාඩමෙන් මම දුවලා පුතාලට උගන්වන්නේ පහන්සිලු පරීක්ෂාව ගැන. අපි ඊළඟ පාඩමෙන් මුණ ගැසෙමු.